Hello guys තමා මේ අපේ පාලම මොකක් වෙලාද දන්නේ නෑ. මට පොඩ්ඩක් බලන්න යන්න හිතුණා මේ අපි ගිහින් බලමු. හරි ඉතින් සාදරයෙන් පිළිගන්නවා අපි ව්ලොග් චැනල් එකට, සෙනුක්ස් ව්ලොග් චැනල් එකට. ගිහිල්ලා බලමු හරිද? මට ෂුවර් නෑ. පොඩ්ඩක් වැඩි වෙලා ඇති. අපි බලමු ගිහිල්ලා. මේ ගෙදර ළඟ පොඩි පාලමක් තියෙනවා මේ එතන. එතන නම් වැඩි වතුර වැඩි වෙලා නෑ. දැන් නම් පොඩි අර නුවරඑළි වයිබ් එකක් තියෙනවා. අර දැන් අර හැම වෙලේම වහිනවනේ බං. හරිද? ඒ වගේ පොඩි සීන් එකක් තියෙනවා. උඩ බලන්න බෑ වතුර බින්දු වැටෙනවා. මේ මගේ අතටමත් දැන් වැහලා තියෙන්නේ. හරිද? මං ටක් ගාලා ගිහිල්ලා එන්න, නැත්තම් මේ වැස්සොත් මට ෆෝන් එක දාගන්න වෙන සාක්කුවේ මං තෙමුණොත් ඔක්කොම ඉවරයි. මේ මං ෆෝන් එක දාගන්නම් හරිද? මොකද ඒ කියන්නේ මං සාක්කුව ඒ කියන්නේ ටක් ගාලා යන්න ඕනේ. මොකද නැත්තම් ෆෝන් එක තෙමුණොත් ඔක්කොම ඉවරයි. මොකද මේකේ ටෙම්පර්ඩ් ග්ලාස් මොකුත් නෑ. වතුර යන්න ඉඩ තියෙනවා. ඩිස්ප්ලේ එකත් පොඩ්ඩක් ක්‍රැක් වෙලා තියෙන්නේ. මේ ඇත්තටම මේ නුවරඑළි සීන් එක තියෙනවා හරිද? නුවරඑළි සීන් එක තියෙනවා. මේ ලස්සන ගමක් හරිද? මං ඉස්සරහට ඔයාලට ව්ලොග්ස් ගේන්නම් මෙහි. අද ජෙනිතා ඉස්කෝලේ ගිහිල්ලා මං හිතන්නේ මං අද ගියේ නෑ හරිද? මේ හරි හරිද? ඔන්න තැනට ආවා. පරිස්සමෙන් යන්න නෑ, සේෆ්ටි ෆස්ට්. වැඩි පෙළ නගිමු. ඊ බං මේ අඩෝ අඩෝ ගන්න දෙයක් නෑ බං. මේකට වැන්නොත් නම් ඉවරයි ඈ. ගයිස්, මේ මෙතන හරිද? මේ මෙතන කලින් කණුවක් තියෙනවා. ඒ කියන්නේ දැන් මෙතන කලින් පාලමක් තිබ්බ. මං ඔයාලට මේ විස්තරේ කියන්නම්. මේක කඩා වැටලා තියෙනවා. දැන් මේ තියෙන්නේ ඒක කණුවක්. ඊට පස්සේ මේ මෙතනත් ඒ වගේ කැඩිච්ච කණුවක් තිබ්බා. ඒ කියන්නේ මෙතන වලල්ලයි, ඒ කියන්නේ කණුවේ වලල්ලයි, මේ කණුවේ පෙරළලා තිබ්බේ. මේක පේනවා සාමාන්‍යයෙන්. අපි හැමදාම ඉස්කෝලේ එහෙම යද්දි මෙතන මේක පේනවා. හරිද? අද ඒක පේන්නේ නෑ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් මාව ගිරෙන මට්ටමට ඉන්නවා. අර අතන ගල් ටිකත් ගායිස් මේ මෙතන ගල ඇල මේ කියන්නේ මේ මෙතන පොඩි ගලක් වගේ එකක් තියෙන හරිද? ඔය ඔතන බං ගිලෙන්නේ නෑ සාමාන්‍යයෙන්. ඔය යට ඔය ගල තියෙනවා. අද ඒක ගිලිලා තියෙන්නේ හරිද? වැස්සත් පොඩ්ඩක් වැඩි කරනවා. මල මගුලයි මොනවා වෙයිද දන්නේ නෑ. ඔයාලට බලා ගන්න පුළුවන් අර ඊයේ වතුර තත්ත්වේ නම මචං අර මෙහි ගස් මෙව්වා වෙලා තියෙන්නේ. ඔක්කොම නිකන් අර පණ නැති වෙලා නිකන් ඒව උඩින් වතුර ගිහින් වගේ සීන් එකක් තියෙනවා. හරි මම පේන්නේ නෑ නේද? අඩෝ බෙස්ට් එක්ස්පීරියන්ස් එක ගන්න ඉතින් මෙතනට එන්න ඕනේ නේද? ඒ කියන්නේ පට්ට චිල් එකක් තියෙනවා. ආයේ ගම් වතුරක් එයිද දන්නේ නෑ. මට දැන් මේ මම වැඩක් නැතුව මේ නිකන් ආවේ හරිද ව්ලොග් එක කරන්න. මේ නිදා ගන්න බැලුවා, නිදා ගන්න නිදි යන්නෙත් නෑ. මං ඉතින් ආවා අපි ඔය තත්ත්වය බලන්න. අර ආයේ ගම් වතුර එන සීන් එක මගේ ඔළුවේ කැරකෙනවා බං. හරිද? දැන් එතකොට ගිය ගම් වතුර ගයිස් මේ මං ඔයාලට පෙන්නන ඒවා ඔක්කොම යට වුණා. හරිද? හරි ගයිස්, අදට ව්ලොග් එක ඉවරයි. අපි තව ව්ලොග් එකකින් හම්බෙමු. හරිද? ඊළඟ එක අපි ගොඩක් වෙලාවට චැලෙන්ජ් එකක් කරා. එහෙනම් චැලෙන්ජ් එක කියන්නේ මේ වගේ නිකන් ව්ලොග් එකක් නෙමෙයි, නිකන් සාමාන්‍යයෙන් අපි ඒ කියන්නේ සෙට් එක එකතු වෙලා චැලෙන්ජ් එකක් කරා. හරිද? ඒක එන්නත් පුළුවන්. එහෙනම් අදට අපි සමුගන්නවා.. ජනුක්ස් YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක like එකක් දාන්න අමතක කරන්න එපා. බලමු ආයේ ගම් වතුර පොඩි සීන් එකක් තියෙනවා. අපි බලමු. එහෙම එන්න එපා කියලා අපි ප්‍රාර්ථනා කරමු. එහෙනම් ගේමින් channel එකට සෙට් වෙන්න අපි next vlog එකෙන් හම්බෙමු.